භාවනා පුරුදු වෙනකොට මුලින්ම නිදිමත නැති කරගන්න ඕන. නිදිමත ආවොත් අපිට භාවනා කරගන්න බැරි වෙනවා. ඒ නිසා භාවනාවට වාඩි වෙද්දිම ඇඟේ තියෙන මැලි ගතිය අයින් කරගෙන, ඇඟේ කම්මැලි ගතියක් තියෙනවනේ. ආන්ගේ ගතිය අයින් කරගෙන ධර්මක ප්‍රාණවත් ස්වභාවයෙන් යුක්ත ශරීරය පවත්ත ගන්න. ඒතර කම්මැලි ගතියක්, මැලි ගතියක් තියෙනවා නම් මේ අතපය මෙහෙම පිරිමදින්න පුළුවන්. අල්ලෙන් අල්ල පිරිමදිනකොට මේ ඇඟිලි ආදී මෙහෙම පොඩ්ඩක් පොඩි කරනකොට ඒ කම්මැලිකම, ඇඟේ මැලිකම නැති වෙනවා. එනතම මේ එක අතකින් අනිත් අත පිරිමදින්න ටිකක්. මූණ පිරිමදින්න, කම්බුල, අත් දෙකෙන් කම්බුල එහෙම පිරිමැද්දාම ඇඟේ මැලි ගතිය නැති වෙනවා. ගෙදරදී භාවනා කරනකොට බලන්න එහෙම පටන් ගන්න ඔබට තේරෙයි ශරීරයේ මැලි ගතියක් තියෙනවා. ඒ මැලි ගතිය ඇඟ පිරිමදිනකොට නැති වෙනවා කියලා ඔබට තේරෙයි. ඒ මැලි ගතිය නැති කරගෙන තමයි අපි වාඩි වෙන්න ඕනේ. ඉතින් වාඩි වෙලා එහෙම කරන්න. වාඩි වෙලා භාවනාවට පටන් ගන්න කලින් අතින් අත එක අතකින් අනිත් අත පිරිමදිනවා. ඇඟිලි ටික මිරික ගන්නවා. කම්බුල, කන් ආදී පිරිමැද ගන්නවා. ඒතර අර ශරීරයේ තියෙන මැලි ගතිය බැහැර වෙලා යනවා. ඒ විදිහ මැලි ගතිය බැහැරුණාන් පස්සේ ඔබට පුළුවන් නම් එරමිනිය ගොතාගෙන ඉන්නේ. එහෙම පුළුවන් නම් උත්සාහ කරන්න. දැන් බැරි වෙන එකක් නෑ, අනිවාර්යයක් නෑ ඒක. පුළුවන් නම් උත්සාහ කරන්න. මුලින් ওই වගේ පුටුවක පුරුදු වෙන්න. පුටුවේ වාඩි වෙලා භාවනා කරන පුරුදු වෙන්න. ඒ අතර විටින් විට එරමිනිය ගොතාගෙන භාවනා කරන පිළිවෙලත් පොඩ්ඩක් පුරුදු වෙන්න බලන්න. එතකොට හැබැයි ඒ විදිහට භාවනා කරනකොට කකුල් රිදෙන්න පුළුවන්. කොන්ද රිදෙන්න පුළුවන්. ඒකට බය වෙන්නත් එපා. හැබැයි වාඩිලා ඉන්න ආසනයේ එහෙම තමයි වාඩිලා ඉන්නකොට අපි සමබරව ඉන්න ඕනේ. ශරීරයේ එක පැත්තකට බර වෙන්නේ නැතුව, අතපය හිර කරගන්න නැතුව සමබර විදිහට ශරීරය පවත්වා ගන්න ඕන. සමබර නොවුනොත් එතකොටත් ටික වෙලාවකින් ශරීරයේ යම් යම් තැන් රිදෙන්න පුළුවන්. ඉතින් කලක් යද්දී ඒවා ආබාධ වගේ දැනෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා සමබර විදිහට වාඩි වෙලා භාවනා පුරුදු වෙන්න. පටන් ගැනීමේදීම නිදිමතට මම ඉඩ දෙන්නේ නැහැ, නිදිමත આવොත් නිදාගන්නේ නැහැ කියන හොඳ කල්පනාව තියෙන්න ඕන. නිදිමත නැති කරගන්න ඒ වගේ කල්පනාවක් සමගම හොඳට කය ඍජුව තියාගන්න. හිස කොන්ද හොඳට ඍජුව තියාගන්න. ඒ කයේ ඍජු බව භාවනාව ඉවර වෙනකන් පවත්ත ගන්න බලන්න. ඒකට අර ශරීරය හිර කරලා හයි කරලා තියාගන්න එපා. අර අපි තද කරලා තියාගන්න එහෙම කරන්න එපා. එහෙම කරොත් ඒක වෙහෙසක් වෙලා ටිකකින් අපිට මුකුත් කරන්න බැරි වෙනවා. ශරීරය අර නිකම්ම දුර්වලව තියාගන්නත් එපා. ඒතර ශරීරය හැකිලිලා දුර්වල වෙලා කම්මැලි වෙලා ආයෙ නිදිමතට වැටෙන්න පුළුවන්. ඒතර ශරීරයේ දුර්වලව නිකන් අතහැරලා දාලා තියෙන. එහෙම නැතුව ඒ වගේම ශරීරය හිර කරලා බලහත්කාරයෙන් අපි රඳව ගන්නෙ. එහෙම තියන්නත් එපා. සාමාන්‍ය විදිහට සහැල්ලුවෙන් කය තියාගන්න. සහැල්ලුවෙන් තියාගන්නකොට ශරීරයේ කොන්ද ඍජුව, හිස ඍජුව තියාගන්න. ඒ අතර තමයි අර නිදිමත આવොත් නිදිමතට මං ඉඩ දෙන්නේ නැහැ. නින්දට ඉඩ නොදී මම මේ භාවනාව පුරුදු වෙනවා කියලා කලබල නොවෙන මධ්‍යස්ථ සිතක් තියාගන්න. කලබල කරගන්න එපා භාවනා කරනකොට. මම මේක හොඳට පුරුදු වෙන්න ඕන කියලා කලබල නොවෙන හිතක් තියාගන්න. මං හොඳට භාවනාව පුරුදු වෙන්න ඕන. නිදිමතට ඉඩ නොදී මම භාවනාව පුරුදු වෙන්න ඕන. ටික ටික කර මම මේක පුරුදු කරගන්න ඕන, හුරු කරගන්න ඕන කියලා අදහසෙන් දවස් දෙකක් ඒ විදිහට පුරුදු වෙනකොට මේක ටිකක් හුරු වෙනවා. තරමක් හුරු වෙනවා. ඒ විදිහට තරමක් හුරු වෙනකොට ඊට පස්සේ අපි අත් නොහැර හැමදාම කරන්න ඕන. හැබැයි අත්හරින්න නැතුව කරනවා කියලා පැයක් දෙකක් එහෙම එකපාරට ඉන්න බෑ. එහෙම ඉන්න එපා. අපි හිතමු අද
පොඩි වෙලාවක් මම කාලය දෙන්න එපා. මෙච්චර වෙලාවක් ඉන්නවා කියලා හිතට ඔබ කාලය තීරණය කරගන්න එපා. අපි දල වශයෙන් විනාඩි 4-5ක් වගේ පුරුදු වෙනවා. පොඩ්ඩක් පුරුදු වෙනවා. ඒ වගේ ඊළඟ දවස් එහෙම දවසට වාර කීපයක් පුරුදු වෙන්න. දැන් අපි භාවනා කීපයක් පුරුදු කරනවානේ. ඒ භාවනා කීපෙම පොඩි පොඩි වෙලාවල් දවසකට පුරුදු වෙන්න. එක වෙලාවක් පොඩි වෙලාවක් එක භාවනා කරනවා. පොඩ්ඩක් සක්මන් කරනවා. ඇවිදලා එනවා. ඊළඟ භාවනාව පුරුදු වෙනවා. ඊළඟට ආයෙ චුට්ටක් ඒ විදිහට ඉස්ලාම් පුරුදු වෙන්න ටික ටික. එහෙම පුරුදු වෙනකොට ඒක Tamanට තේරෙනවා දැන් කරගන්න පුළුවන් ටික ටික කියලා. ඒතර කාලේ වැඩි කරගන්න විනාඩි 10ක් 20ක් එහෙම කාලේ වැඩි කරගන්නවා. ඒතර පටන් ගනිද්දී මං විනාඩි 20ක් ඉන්නවා කියලා එහෙම කාලේ තීරණය කරගන්න එපා. හිතේ සෝදිසිට ඉන්න. එහෙම පුළුවන්. කලක් පුරුදු කරන්න පුළුවන්. ඒ විදිහට විනාඩි 20ක් 30ක් වගේ කාලයක් එක භාවනාවක් කරන විදිහට කාලේ වැඩි කරගන්න. ඒතර අපිට මාසයක් කමාරක් යනකොට භාවනා කීපයක්ම කරගන්න පුළුවන් කාලයක් එනවා. ඒතර අපි අද භාවනා කීපයක් පුරු කරනවා. ඒ කීපෙම පුරුදු වෙන්න. අපි මේවයි මේ පටිගත කරපු භාවනා රෙකෝඩ් කරපුවා තියෙනවා. ඔයගොල්ලෝ ගන්න පුළුවන්. ඒක අහගෙන කරන්න.